නවතම අංගෝපාංග සහිතව ලිට්‍රෝ සමාගමේ ප්‍රතිපාදන යටතේ මෙ මධ්‍යස්ථානයේ ඉදි කෙරුණේ මේ තුලින් 180,000කින් සිලින්ඩර් ධාරිතාව ඉහළ නැංවීමට මෙන්ම දිනකට සිලින්ඩර් 60,000ක් නිකුත් කිරීම සැලසුමයි. උද්දමනීය පාලනය වෙනවා කියන්නේ 76% උද්දමනීය දැන් 103යි. මේ වගේ ආර්ථිකය දැන් ස්ථාවර වෙමින් එනවා. ඒ ඉදිරියට තමයි අභියෝගය තියෙන්නේ. අපි වේගෙන් වර්ධනය කරන්න ඕනේ ආර්ථිකය. සංචාරක වැඩසටහන් තව දියුණු කරන්න පුළුවන්. සැපයුම් මධ්‍යස්ථානයක් හැටියට අපේ වරායන් දියුණු කරගෙන ද්විපාර්ශ්වික වෙළඳ ගිවිසුම් ශක්තිමත් කරගෙන නිෂ්පාදන කර්මාන්තයක් ගොඩනගලා අපිට දියුණු වෙන්න පුළුවන්. අපිට අවශ්‍ය මානව සම්පතත් තියෙනවා. වංශා දූෂණ පනත අගිරලා තියෙනවා. දැන් ඉදිරියේදී අපි කියනවා ප්‍රොසීඩ්ස් ඔෆ් ක්‍රයිම්ස් කියලා පනත. ඒ වැරදි සහගත ලෙස මුදල් හම්බ කරලා තියෙනවා නම් නීති රෑනට අහුණාට පස්සේ ඒව ලෝකෙ කොහෙ තිබ්බත් ඒව නැවත එකතු කරගන්න පුළුවන්. හොයා ගන්න පුළුවන්, හොයන්න හදා ගන්න පුළුවන්, එකතු කර ගන්න පුළුවන්, ලංකාවට ගේන්න පුළුවන් නීතිය සකස් කරන පනත. වැදගත් පනත. ඒ වගේ වැදගත් අනපනත් ගණනාවක් ගෙනල්ලා තියෙනවා. තව ඉදිරියටත් ගේන්න තියෙනවා. මේ අංගණය විශේෂයෙන්ම අපේ රටේ ජනතාවගේ ඊගාව දශක එකමාරක කාලයක ගෑස් අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න තියෙනවා කියන එක මම ඉතාමත් සහතික කරලා කියන්න කැමතියි. ඉල්ලුමට සරිලන සැපයුමක් කෙරවල පිටියෙන් දී ගන්න බැරි අවස්ථාවක අපි බලාපොරොත්තු වෙන මේ අවුරුද්දේ අන්තිම වෙනකොට මේ දෙකම සමාන්තරව ක්‍රියාත්මක කරන්න ආරක්ෂාකාරී සිලින්ඩරයක් රටේ ජනතාවගේ මුළුතැන් ගෙට යැවීම මගේ ප්‍රමුඛම වගකීම විදිහට තමයි මම සලකන්නේ.